ඔබ හැම කෙනෙක්ම යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ඉතාමත් ආදරයෙන් දෙවියන් වහන්සේගේ සමාදානයේ ස්වභාවට ඉතාමත් ලෙන්ගතුකමින් පිළිගනු ලබනවා. ඔබ ළඟ ඉන්න කෙනා දිහා බලලා කියන්න ඔබ දෙවියන් වහන්සේගේ අලංකාරම ඇවිල්ලා. ආමෙන්. ඔබ ළඟ ඉන්න කෙනාට කියන්න ඒක නෑ කවුරු වුණත් කමක් නෑ දරුවෙක් වෙන්න පුළුවන් වැඩිහිටියෙක් වෙන්න පුළුවන් අම්මා කෙනෙක් වෙන්න පුළුවන් තාත්තා කෙනෙක් වෙන්න පුළුවන් සහෝදරයෙක් වෙන්න පුළුවන් ඔබ දෙවියන් වහන්සේගේ අලංකාරම ඇවිල්ලා. हालेलुया वक्निसाद उन्नहांसे वचने कथा करनवा उन्नहांसे मनुष्य मेवे दिवे नुहांसे स्वरूप आमेन ए स्वरूप इतामत अलंकार ए स्वरूप इतामत सुंदर ए स्वरूप इतामत निहतमाने यहापात उन्नहांसे मेविले हेमदे के उन्नहांसे की हुए सियाल यहापात कियला मेविले हेमदे में यहापात की हुआ किसी में दया कहापात उन्नहांसे मेवे ना इनसा ए सियाल यहापात तीनों अभी उन्हांसे वचने कोटसा प्रथम बलाना यसाया पोते दुलस्वी परिच्छेदे अभी एके सीट हयदक्वा अभी बलानटेनवा स्वामी नहांसे वचने यसाया पोते दुलस्वी परिच्छेदे एके सीट हयदक्वा गलोम कारु स्वामी नहांसे प्रशंसा किरीम ए दवसे ही नुब कथा कोट स्वामी वहांस उबट स्तुति करमी मक्निसाद उब मा के उदहस सिटिय नमूत उबगे उदहस पहावगीये उब मा सनसन सेक बालव दिव्य वहांसे मागे गैलवी मय मम विश्वास करमी बाय नवान्यमी मक्निसाद स्वामी यहोवा वहांस मागे सविया गीतिका वात्य उन्नहांसे मागे गैलवीम ओसे कै कियन नहीं है एबेवीन नुबला प्रीति एतुव गैलवी में लिंग वलिन दिये एदगन्न हुई है ए दवसे ही नुबला कथा कोट स्वामी नुहांसे ट स्तुति कराओ उन्नहांसे के नामे किया याक्न्या कराओ उन्नहांसे के क्रिया जाने नत्रे दन्वा उन्नहांसे के नामे उसस बव संधान कराओ उन्नहांस स्वामी नुहांसे ट गायना कराओ मक निसाद उन्नहांसे उतुम दे कलसेक में बाव मुलु पलवे ही दानों ने लबे वा याई किया नहुई है इंबासियों वैसिय शब्द पावत्वा मोरगसा पन मक निसाद नुब माद्य ही इस्राएल के शुद्ध तैना नुहांसे उतुम सिटने सेक आमें हालेलुया सहोदरे सहोदरे मोहता उब कल्पना करांड अपे नमस्कार करान्ने अपे गीतिका गायना करान्ने अपे अत्तलवलिन अपे कुमन देकर एदे करान्ने चियो मानस सर्वबलधारी दिव्य वहांसेट आमेन मक्निसाद ए तैनन वहांसे मेतन मे माध्य वैड सिटिनवा एक ओब मतक करमी ओब दिव्य वहांसेट कोतरम प्रेमनीयद ओब दिव्य वहांसेट केतरम आदरेद ए प्रेमे उतुम कोट सलकांद हालेलुया एनिसा इसियाल अभी मता करमी अभी उन्हांस अभी गायना करना टेनवा हिमी पाद वेतावा खरुना पीरी येसुनी किने गीत काव अभी हम किने कम मुलु हादवतीन सुतिवांत कमे हादवतीन गायना करमू से
සැනසිල්ලයි සුවයි මම එහි රැඳෙමි කුරුසිය මගේ සැනසිල්ලයි සුවයි මම එහි රැඳෙමි හිමි Swamini obge desatne yomela kachano vemi obge obge mudune mahimai samada matvihi denava Swamini Oh,
ප්‍රශංසා වේවා හල්ලෙලූයා स्वानुनासिरी हालेलुया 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 नवत गायन करू सदस्य वही
ප්‍රශංසා කරන මගේ දෙවියන් වහන්සේ ස්වාමිනේ වහන්සේ අප මව් කෙනෙක් මෙන්න වහන්සේ සනසවන කරන වහන්සේ ස්වාමිනේ ඔබ වහන්සේ කවදාක්වත් අපි වත්නාරින්න බවට පොරොන්දුනු දෙවියන් වහන්සේ ඔබයි මගේ දෙවිදුනේ ස්වාමිනේ වහන්සේ අප වෙනුවෙන් මා වෙනුවෙන් මගේ ජීවිතේ වෙනුවෙන් ජීවිතේ දුනු දෙවියන් වහන්සේ ඔබයි මගේ දෙවිදුනේ අපේ වහන්සේ ණය ගැති මගේ දෙවිදුනේ अभी बहन से नहीं गया थी मगे देवी अनुवांस माखनी साद उबे थरम अबे डर प्रेम कला मगे देवी अनुवांस बहन सब हम पाप यक में सुलवे अबे डर देवी न प्रेम में निस्सा ही मगे देवी दुने स्वामी ने बहन से अबे आता लला बहन सब ये पार्वते पीड़ा था बंद बहन से सुधा नम कर बे देवी अनुवांस स्वामी ने उबे डर सुधे मगे देवी दुने उबे डर सुधे स्वामी ने ඔබ මෙතන යම් කෙනෙක් සිටිනවද මට කවුරුත් නැහැ මම තනි වෙලා ඉන්නවා කියලා කෙනෙක් සිටිනවද ඔබ කියන්නේ ස්වාමිනේ වහන්සේ මගේ අතින් අල්ලන්න ස්වාමිනේ මගේ අතින් වහන්සේ තදින් අල්ලන්න ස්වාමිනේ වහන්සේ මාව ස්පර්ශ කරන්න මේ මොහොතේදී මේ උදෑසන කාලයේදී ඔබ වහන්සේගේ බලයෙන් මාව ස්පර්ශ කරන්න කියන්නේ සහෝදර සහෝදරිය ඔබ කිසිසේත්ම ඔබ තනි වෙලා නැහැ ඔබ කිසිසේත්ම වතනි වෙලා නැහැ. වක්නිසාද උන්වහන්සේ ඔබ සමග ඉන්නවා. උන්වහන්සේ ඔබ තුල සිටිනවා. ඔබ තුල පුදුම දේ කරමින් සිටිනවා. ඔබට දෙවියන් වහන්සේ මාර්ගයක් විවර කරමින් සිටිනවා. ඒ දෙවියන් වහන්සේ ජීවමානයි. ඒ දෙවියන් වහන්සේ ਸਰව බලධාරී දෙවියන් වහන්සේ. උන්වහන්සේද කරන්න බැරි දෙයක් ඇද්ද කියලා උන්වහන්සේ ආනෝ මිනිස්සගෙන්. මේ මිනිස්සගෙන් ආනවා. මට කරන්න බැරි දෙයක් මේ පොළොව තලයේ තිබෙනවාද කියලා උන්වහන්සේ අහනවා
උන්වහන්සේ තරම් ශ්‍රේෂ්ඨතම දෙවියන් වහන්සේ උන්වහන්සේට සියල්ල කළ හැකි ඔබ විශ්වාස කරොත් ඔබ දෙවියන් වහන්සේගේ මහිමය දකින්න යනවා ඔබ විශ්වාස කරොත් උන්වහන්සේගේ උසස්කම දකින්න යනවා ඔබ විශ්වාස කරොත් උන්වහන්සේගේ විශ්මිත ක්‍රියාවන් ඔබගේ ජීවිතේ දකින්නට යනවා හාලෙලූයා හාලෙලූයා ඒ සියල්ල අපගේ බලයෙන් නොවේ ඒ සියල්ල අපගේ හස්තයෙන් නොවේ ඒ සියල්ල උන්වහන්සේගේ හස්තය කරනකොටගෙනයි සහෝදරයා සහෝදරියා හාලෙලූයා හාලෙලූයා උන්වහන්සේ නැති දේ ඇති දේ මෙන් කරනව දෙවියන් වහන්සේ නැති තැන උන්වහන්සේ නිර්මාණය කරා බක්මිසාද උන්වහන්සේ නිර්මාත්‍රවරයා හාලෙලූයා හාලෙලූයා උන්වහන්සේට සියල්ලම වන්ට පුළුවන් බක්මිසාද උන්වහන්සේ පමණයි නිර්මාත්‍රවරයා අපේ සියල්ලේ උන්වහන්සේ නිර්මාත්‍රවරයා ඔබට ස්තුති එවන්ත වෙනවා ස්වාමීනි හාලෙලූයා අපි ගායනා කරමු උන්වහන්සේට මගේ දෑතේ සවියෙන් නොවේ මගේ නුවණේ බලයෙන් නොවේ කියන ගීත ගාව අපි හැම කෙනෙක්වත් පොළොස් සඳ වෙන උන්වහන්සේ ප්‍රීතියෙන් ගායනා කරමු मगे रहते सवी एंडे मगे दुने बल एंडे देवी दुगे आत्म आई मागे नयने देवी दुगे आत्म आई नहीं
බලය නොවේ මගේ ආත්මයයි සේනාවල දෙවිදුන් කියයි සවිය නොවේ මගේ ආත්මයයි සේනාවල රජිදුන් කියයි මගේ දැති සවියෙන් නොවේ මගේ දුවනේ බලෙන් නොවේ ස්වාමී මගේ දැති සවියෙන් නොවේ රජිදුන් කියයි බලය නොවේ මගේ ආත්මයයි සේනාවල දෙවිදුන් කියයි සවිය නොවේ මගේ ආත්මයයි සේනාවල රජිදුන් කියයි මගේ රැතේ සවියෙන් නොවේ මගේ දුවනේ බලෙන් නොවේ මගේ දැති සවියෙන් නොවේ මගේ දුවනේ බලෙන් නොවේ දෙවිදුගේ ආත්මයයි මාරගෙන යන්නේ දෙවිදුගේ ආත්මයයි මාරගෙන යන්න සෝමිනිය වගේ ආත්මේ මාව රැගෙන යන්න මේ ගමන මහස්සගේ ආත්මේ මාව රැගෙන යන්න කියන්න කියනුන් මහස්සගේ එදා යාකෝබ් උන්වහන්සේ සමග දෙවෙන් වහන්සේ සමග පොරබැද්දා ඔව් මුළු රැයක් දෙවෙන් වහන්සේ සමග පොරබැද්දා සෝමින් වහන්සේගේ ඒ යුතුයදේ ඉල්ලා ගන්නා තුරුම යාකෝබ් දෙවෙන් වහන්සේ සමග මුළු රාත්‍රිය පුරා උන්වහන්සේ සමග පොරබැද්දා සහෝදරයා සහෝදරිය එලසීම උන්වහන්සේ අපව රැගෙන යන තුරුම අපි උන්වහන්සේ සමග පොරබැදිය යුතුයි බක්නිසාද ඒ දෙවෙන් වහන්සේ අප සමගයි ඒ බිනේස්සර දෙවෙන් වහන්සේ අප තුල සිටින දෙවෙන් වහන්සේ හාලෙලූයා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ස්වාමී ඔබට මහීමේ දෙනවා ස්වාමිනී ඔබට මහීමේ දෙනවා ශ්‍රද්ධාත්ම යාරණී සියලු බලය ඇති ඔබ වහන්සේට ඒ මගේ දෙවෙන් වහන්සේ හාලෙලූයා Hallelujah ape jiyamana deven wahansela hondat pola sannada demuda unwahansege namayata Hallelujah magnisada e jiyamana deven wahanse sarva baladari deven wahanse unwahanse sada kaligo sirinao deven wahanse mulu gaurave mulu mahimaya unwahanseda labe yutui Hallelujah Hallelujah magnisada api adahanne mala devekinek novei අපි අදහන්නේ ජීවමාන අප අතර වැඩ වාසය කරන දෙවියන් වහන්සේටයි ඒ උන්වහන්සේ අප සමග සිටමින් උන්වහන්සේ මුළු පොළොව තලයේ රජකම් කරන්නන දෙවියන් වහන්සේ ඒ ජීවමාන දෙවියන් වහන්සේ උන්වහන්සේ යහපත් සිටිනවා උන්වහන්සේගේ දරුවන් උන්වහන්සේ ධර්මිෂ්ඨකමේ සූර්යයන් වහන්සේ උදා කරමින් සිටින දෙවියන් වහන්සේ ඒ උන්වහන්සේ බලවන්තකමේ දෙවියන් වහන්සේ ප්‍රතම් සමග සිටින නිසා සුතිවන්තේන වාස්තිවයන් වහන්සේ ඔබට සුතිවන්ත මගේ දෙවුනේ
මෙතන සිටින හැම කෙනෙකුම ඔබගේ බලයෙන් වාසය ස්පර්ශ කරන නිසා ස්තුති ඔවුන්ගේ රෝගය ඔබ සුව කළ නිසා ස්තුති ඔවුන්ගේ දුර්වලකම ඔබ වාසය පහ කළ නිසා ස්තුති ඔවුන් වාසය රැගෙන යන නිසා ස්තුති වන්දන ඔබගේ දෙවෙන් වාසය ඔවුන් උදෙස ඔබ වාසය ක්‍රියා කරන දෙවෙන් වාසය බව සිහිපත් කරනවා ඔවුන්ගේ අදාගත ඔබ වාසය ඉදිරියේ වාසය තබන නිසා ස්තුති වන්දනවා ස්වාමිනී ඔබ ඒතරම් බුදුමුදේ කරන දෙවෙන් වාසය බව සිහිපත් කරන මගේ දෙවෙන් වාසය අපගේ විශ්වාසය ඔබයි මගේ දෙවිඳුනේ මෙතරම් දුර ගෙනපු දෙවෙන් වාසය ඔබ ඉදිරියට වාසය රැගෙන යන බව විශ්වාසයි මගේ දෙවිඳුනේ ඔබ ඒතරම් ධර්මිෂ්ඨකම තනන් වාසය බව සිහිපත් කරන මගේ දෙවෙන් වාසය ඔබ වාසේ බුදුමුදේ කරන දෙවෙන් වාසය බලවත් දේ කරන තනන් වාසය ඒ ඊශ්‍රායෙල්ගේ දෙවෙන් වාසය අප සමග සිටිනවා ඒ ඊශ්‍රායෙල් බුදුමුදේ කරම දෙවෙන් වාසය අප සමග සිටින්මින් උන්වහන්සේ බුදුමුදේ කරන දෙවෙන් වාසය එදා ඊශ්‍රායෙල් මෝසේ සමග ගමන් කරදී රතු මුහුද දෙවේ කරමින් උන්වහන්සේ පාර සෑදු දෙවෙන් වාසය යන්නේ නමවත නොතිබුණ අවස්ථාවේ උන්වහන්සේ මාර්ගය උදා කරපු දෙවෙන් වාසය උන්වහන්සේ අප සමගම සිටිනවා එදා මිනිසෙන්ද මහරාවේ චලයේ මිහිරට හැරවූ දෙවෙන් වාසය අප සමග සිටිනවා අපගේ ජීවිතයේ තිබෙන සෑම තිත්ත දැකීමක්ම උන්වහන්සේ මිහිරට හරවන්න යනවා ඔබ විශ්වාස කරොත් ඒ දේ උන්වහන්සේ බල ලබන්නට යනවා සහෝදරයා සහෝදරිය ඔබ විශ්වාස කරොත් ඒ දේ උන්වහන්සේ තුල වාසය තුල ගමන් කරන්නට යනවා හාලෙලූයා හාලෙලූයා අපි උන්වහන්සේට ගායනා කරමු ඊශ්‍රායෙල්ගේ රජතුමනි කියන ගීතිකාව මන්දේ තින්දාරා ඉදිරියේ
सुते सुते देवी दे निन्ने तेरे बिपे में निसा सुते सुते देवी दे निन्ने तेरे बिपे में निसा इस्राएल राजा वे देव नान करते नानुन में वाद गिरे नन में गई नीने कीरे इस्राएल राजा वे देव नान करते नानुन में वाद गिरे सुते सुते देवी दे निन्ने तेरे बिपे में निसा सुते सुते देवी दे निन्ने तेरे बिपे में निसा सुते सुते देवी दे सहोदर सहोदरी उपकीर्ण ने कुनास के स्पर्श लगू अद कुनास के आत्मीयन वहां से उप स्पर्श कर भी सिद्ध उपगे जीवित उन्हां से डिड दे उपगे मूल जीवित उन्हां से डिड दे मख में साधु उन्हां से सियल करन पुलवा उप विश्वास करो उन्हां से के हास कम उन्हास के बालवत क्रियाव उपगे जीवित दाखी न देना इता इस्राएल की देवी उन्हास उन्हास अपने सीता का तबेरी महत्व दे इस्राएल जनता विनुन करा खाट और थीता का तबेरी पुद्व मधे उन्हास करा ऐ उन्हास के जनता हो विनुन उन्हास के सेनक विनुन उन्हास के सूर्य पीड़ मैं वो मनुष्य विनुन उन्हासिदा इस्राएल जनता वो बेरगाता इसीलु वो दुरुली सीलु नपुरागे उन्हासे इस तरह के गलवा गाता इतराम प्रेमयां इतराम उत्कृष्ट कमाल उन्हासे के जनता विनुएं उन्हासे मावा पैवा
උන්වහන්සේ නිශ්ශබ්දව සිටියේ නැහැ. උන්වහන්සේ නිහඬව සිටියේ නැහැ. උන්වහන්සේ සංගවිලා සිටියේ නැහැ. ඔබගේ ජීවිතේ ක්‍රියාව ප්‍රමාදද? ඔබගේ ජීවිතේ උන්වහන්සේගේ ක්‍රියාව ප්‍රමාද නම් කියන්න ස්වාමීනි. ඔබගේ ක්‍රියාව මගේ ජීවිතේ දකින්නට ඕන. ඔබගේ ක්‍රියාව මගේ ජීවිතේ මම දකින්නට ඕන. මගේ ඉදිරි අනාගතයේදී මම දකින්නට ඕන උන්වහන්සේගේ ක්‍රියාව. ස්වාමීනි දෙවියන් වහන්සේ මා සමග සිටිනවා. ඔබ විශ්වාස කරන්න සහෝදරයා සහෝදරියෝ. උන්වහන්සේට කළ නොහැකි දෙයක් නැහැ. උන්වහන්සේට කළ නොහැකි දෙයක් නැහැ සහෝදරයා සහෝදරියෝ. සියල්ල උන්වහන්සේ මැව්වා. මේ සියල්ලේ සැබෑ අයිතිකාරයා අපි අදහන ජීවමාන දෙවියන් වහන්සේ. ඒ දෙවියන් වහන්සේට ඔබ වෙනුවෙන් යමක් කරන්න බැරිද? ඒ දෙවියන් වහන්සේට ඔබ වෙනුවෙන් යමක් මවන්නට බැරිද? උන්වහන්සේට සියල්ල කරන්න පුළුවන්. උන්වහන්සේට සියල්ල කරන්න පුළුවන්. මේ මුළු සබහාදාම උන්වහන්සේට කී කරොයි? මේ මුළු සබහාදාම උන්වහන්සේට කී කරොයි ස්වාමිනේ? ඔබට ස්තුතිවන්ත වෙනවා. ඔබගේ හඬ මේ සබහාදාම කී කරු නිසා මගේ දෙවියන් වහන්සේ මහනිසාදේ සියල්ල මෙවුම් කරවනන්නේ ඔබයි මගේ දෙවියන් වහන්සේ. සියල්ල මෙවුම් කරවනන්නේ ඔබයි මගේ දෙවිඳුනේ. මේ හැම ජනතාවම මේ ඔබගේ හැම දරුවෙකුමද ඔබට ස්තුතිවන්ත වෙනවා ස්වාමිනේ. හාලෙලූයා ප්‍රශංසා වේවා ස්වාමිනේ. ඔබ හැම කෙනෙකු උන්වහන්සේට දාත් උසුමින් নমස්කාර කරා. ඔබ නිහඬව ඉන්න එපා. ඔබ නිහඬව ඉන්න එපා. යක්ෂ ඔබේ මුඛයේ වසා තිබෙනවා. ඔබ විවෘතව කතා කරන්න. ඔබ ප්‍රශංසාව කරොත් තමයි ඔබ දෙවියන් වහන්සේ ඉදිරියේ බලවත් දේවල් දකින්නට යන්නේ. ඔබ ප්‍රශංසාව කරොත් තමයි උන්වහන්සේ ඉදිරියේ පුදුම දේ දකින්නට යන්නේ. එදා යෙරිකෝ පවුර මැදින් සෙනග උන්වහන්සේගේ ජනතාව ප්‍රශංසා කරමින් පවුර වටේ සත් වටක් ගියා. ඒ යන මොහොතේදී උන්වහන්සේගේ බලවත් දේවල් උනත් දැක්කා. ඕන් පුදුම දේ අදැක්කා. ඕන් බලවත් දේවල් අදැක්කා. හාලෙලූයා ප්‍රශංසා වේවා ස්වාමීනි. මහිමේ වේවා. මේ උන්වහන්සේගේ අපි මොකද වෙන්නේ හඳ වෙන්න පා සහෝදර සහෝදරිය. ඔබ ප්‍රශංසා කරන්න. ප්‍රශංසා කරන්න. උන්වහන්සේ නම කිය හඬ ගස්සන්න. උන්වහන්සේට කියන්න ස්වාමීනි මගේ ජීවිතේ වෙනසක් කරන්න වහන්සේ. මේ උදෑසන කාලේදී මගේ ජීවිතේ මම යටහත් කරන වහන්සේ ඉදිරියේ. ඔබ හැම කෙනෙක්ව දේවපාද පාමුල යටහත් වෙන උන්වහන්සේ ඉදිරියේ. උන්වහන්සේ නැති දේ ඇති දේ මෙන් කරන්නට යයි. උන්වහන්සේ බොහෝ මවත් විවර කරන්නට යයි. උන්වහන්සේ පුදුමාකාර දොරට ඔබගේ ජීවිතේ විවර කරන්නට යයි. ඔබ සිතන වැති මගේ ජීවිතේ මේ දොරට වැසී තිබෙනවා. උන්වහන්සේට පුළුවන් ඊට වඩා යහපත් දොරට ඔබ වෙනුවෙන් විවෘත කරන්නට. උන්වහන්සේට පුළුවන් ඔබ වෙනුවෙන් ක්‍රියා කරන්නට. එදා ශද්‍රක් මේෂක් අබේනගෝ උන්වහන්සේ වෙනුවෙන් ගිනි උදුනට යති. උන්වහන්සේ ඔවුන් වෙනුවෙන් පෙනී සිටියා සහෝදරයා සහෝදරියෝ. ඔබ වෙනුවෙන් උන්වහන්සේ ලෝයා ප්‍රශංසා වේවා ස්වාමිනේ. ප්‍රශංසා වේවා. ඔබ ප්‍රශංසා කරන උන්වහන්සේට පහම කෙනෙක්ම නැගී සිටින උන්වහන්සේට ප්‍රශංසා කරමු දෑත ස්වාමී. කියන උන්වහන්සේට ස්වාමිනේ බඩ සුති. උන්වහන්සේ කරපු ක්‍රියාවන් ගැන මතක් කරමින් සුති කරන්න උන්වහන්සේට. පස්සුගිය සතිය පුරා උන්වහන්සේ පවිනේ කරපු යහපත් ක්‍රියාවන් මතක් කරන්න උන්වහන්සේට. උන්වහන්සේ කරපු හාස්කම් මතක් කරන්න. ඔබගේ ජීවිතය වෙනුවෙන් දෙවෙනි උන්වහන්සේ කරපු යහපත් ක්‍රියා මතක් කරන්න. ඔබ වෙනුවෙන් කරපු යහපත් වූ මාර්ග ගැන දෙවියන් වහන්සේ සිහිපත් කරන්න සහෝදර සහෝදරිය. ඔබ දෙවියන් වහන්සේට කෘතඥශීලී වෙන්න කෘතගුණ දක්වන උන්වහන්සේට. ඒ උන්වහන්සේට පවසන්න. උන්වහන්සේ අප වෙනුවෙන් බොහෝ දේ කර තිබෙනවා සහෝදර සහෝදරිය. ඔබගේ පවුලට ඔබගේ දරුවන්ට ඔබ රැකියා කරන ස්ථානයට ඔබගේ ජීවිතයට ඔබගේ දෙමාපියන්ට ඔබගේ සියල්ලට උන්වහන්සේ බොහෝ දේ කර තිබෙනවා. හැලෙලූයා සතිවන්තේ රමගේ දෙවිඳුනේ. ඔබට සති අබ්බා පියාණනේ. ස්වාමිනේ සියල්ල මෙවුම් කරවනනේ ඔබයි මගේ දෙවියන් වහන්සේ. හැලෙලූයා ප්‍රශංසා වේවා. ඔබ නිහඬව ඉන්න පා සහෝදර සහෝදර ප්‍රශංසා කරන උන්වහන්සේට. හන්නනක ප්‍රශංසා කරන්න. යක්ෂ ඔබේ මුඛයේ වසා තිබෙනවා. ඔබ නිශ්ශබ්දව සිටින්නට එපා. මේ වෙලාව ඔබගේ වෙලාව
ඔබ දෙවියන් වහන්සේට ප්‍රශංසා කරනකොට උන්වහන්සේගේ මහත්ය උන්වහන්සේ තුල දකින්නට යනවා ඔබ නිහඬව ඉන්න එපා උන්වහන්සේට කියන්න පවසිය යුතු දේ පවසන්න උන්වහන්සේට කතා කළ යුතු දේ කතා කරන්න උන්වහන්සේට කියන්න ඔබ නිශ්ශබ්දව ඉන්න එපා නිශ්ශබ්දව සිටීමේ කිසි දෙයක් අපිට ලැබෙන්නේ නැහැ හාලෙලූයා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ස්වාමිනේ මහිමේ වේවා ස්වාමිනේ ඔබට සුතේ ඔබට සුතේ රචරුවාණනේ ඔබ මුදුම දේ කරන දන වාසනේ සසුතේ ස්වාමිනේ හාලෙලූයා ප්‍රශංසා වේවා ඔබට සුතේ වන්දනා මගේ දෙවියන් වහන්සේ ඔබට මහිමේ දෙනවා මගේ දෙවියන් වහන්සේ විහුදාසන භාසප සමග සිටින නිසා සුතේ අප වෙනුවෙන් බලවත් දේ කළ නිසා සුතේ වන්දනා මගේ ජීවමාන දෙවියන් වහන්සේ ස්වාමිනේ මෙතරම් වෙලාවක් මේ කාලයේ ඔබ වහන්සේට නමස්කාර කරන්නට දුන්නු කරුණාවේ කාලයේ නිසා සුතේ මගේ දෙවියන් වහන්සේ ඔබ අප හැම කෙනෙක්ම ස්පර්ශ කළ නිසා සුතේ අපව සූපත් කළ නිසා සුතේ ඔබ වහන්සේගේ සමාදානය අප තුල රජකම් කළ නිසා සුතේ වන්දනා මගේ දෙවියන් වහන්සේ ස්වාමිනේ මේ සියල්ලේ ගෞරවය මහිමය උත්කෘෂ්ඨභාවය සියල්ල ඔබ වහන්සේ වෙත පූජා කරන අතර මගේ දෙවියන් වහන්සේ ස්වාමිනේ වහන්සේ වැඩි වෙන්න මා අඩු වෙන්නත් උන මගේ දෙවියන් වහන්සේ මම වහන්සේ ඉදිරිය යටහත් වෙනා මගේ දෙවිදුනේ ස්වාමිනේ යම් වරදක් මාතෙන් සිදු වුණාන මම සමාවයි දින අතර දෙවිදුනේ ඔබගේ දායතර ඉදිරි කාලේ මම බාර කරනවා ස්වාමිනේ වචනේ ගේන ඔබ වහන්සේගේ දාසයද ස්වාමිනේ වචනේ අස්සන්න අපි හැම කෙනෙකුම ජීවිතත් ඒ සියල්ල බාර කරමි දෙවියන් වහන්සේගේ නාමයට ස්තුති වේවා ඔබ ස්වාමීන් වහන්සේ තුල සිටිනවද හොඳයි මේ දවස්වල අපේ රටේ දේශපාලන තුල මොනවද ඇහෙන්නේ මොකක්ද එකක් අහෝසි කරන්නලු තව මොකක්ද එකක් ගේන්නලු නේ මොකද්ද මොකද්ද අහෝසි කරන්න කියන්නේ නෑ නෑ පාර්ලිමේන්තුවේ සම්බන්ධව කතා කරොත් මොකද්ද අහෝසි කරන්න කියන්නේ ඈ විස විස ඔය කියන්නේ ආ විස අහෝසි කරන්නලු මොකද්ද ගේන්නේ කියන්නේ 19 ගේන්නලුනේ විස අහෝසි කරන්න 19 ගේන්න ඉතින් මම අද බැලුවා ඔයගලන්ට 19න් දෙන්න 19 දෙන්න ඔයගලට කල්පනා කෙරුවා අපි පෙරලගම පළවෙනි රාජාවලිය 19 වෙනි පරිච්ඡේදයේ ඒකේ එලියා ගැන සඳහන් වෙන්නව කාරණයක් මොකද දවසේදී මේ කතාව ඔබට ගේන්න කැමති අපි 17 වෙනි පරිච්ඡේදයෙන් ඉඳන් බලාගෙන ආවා නම් මේ පළවෙනි රාජාවලිය 17 වෙනි පරිච්ඡේදයේ අවුරුදු 3ක නැත්තම් 3හා මාර්ග විතර කාල පරිච්ඡේදයක් තුල සිදු වුණව සිදුවීම් 17 වෙනි පරිච්ඡේදයේ සඳහන් වෙනවා 18 වෙනි පරිච්ඡේදය ගත්තොත් එහෙම එක දවසක සිදුවීමක් 18 වෙනි පරිච්ඡේදයේ සම්පූර්ණයෙන්ම කතා කරනවා ඊට පස්සේ 19 වෙනි පරිච්ඡේදය ගත්තාම 19 වෙනි පරිච්ඡේදයේ දවස් 40ක එහෙම නැත්නම් දවස් 41ක සිදුවීම් මාලාවක් අපිට ගේනවා ස්වාමිනාසේ හරි පුදුමයි උන්වහන්සේක පරිච්ඡේදයකින් අවුරුදු ගණනාවක විස්තර දැම්ම තව පරිච්ඡේදයකින් එක දවසක සිදුවීම් දැම්ම තවත් පරිච්ඡේදයකින් දවස් 41ක විතර සිදුවීම් ගෙනල්ලා දක්වලා තියෙනවා හරි දැන් දෙවියන් වහන්සේගේ මෙහෙකරුවන්ට මේ කඳු මුදුන් වල තිබෙනව අත්දැකීම තමත් වැදගත්. කඳු මුදුනේදී ස්වාමීන් වහන්සේ උන්ට කතා කෙරුවා, දර්ශනය වුණා, මඟ පෙන්නුවා. මේ ගොඩක් දේවල් කඳු මුදුන් වල සිදු වුණා. කාටද මොන කන්දද වැදගත් උනේ? එහෙම මතකයක් ඔයගලන්ට තියෙනවද? මෝසෙස්ට වැදගත් උනේ මොන කන්දද? සීනායි කන්ද මොකද්ද වැදගත්කම මුලින් ඉඳන්ම ගත්තොත් එහෙම ඇවිලෙන ගිනි පඳුරක් තුලින් ස්වාමිනාංශ කතා කරුවේ උට සීනායි කන්දේ ඊට පස්සේ ඔව සීනායි කන්දට ස්වාමිනාංශේ ගෙන්න ගන්නවා ඊශ්‍රායෙල් මුළු සභාව ඉදිරිපිට හරි අමුතුම සිදුවීමක් සිදු වෙනවා මුළු කන්දම ගිනි ගන්නවා දුම් නගිනවා කන්ද දෙදරනවා පර්වත බිඳෙනවා නමුත් මෝසෙස්
ඒකන්දට ස්වාමීන් වහන්සේ අභිමුඛ වෙන පිණිස හම්බ වෙන පිණිස ඔහු ගමන් කරනවා. තව කාටද මොකක්ද කන්දක් වැදගත් උනේ? දාවිඩ්ට මොන කන්දද? දාවිඩ් සියොන් කන්ද, යෙරුසලමේ කන්ද. ඔහු ගීතිකාවල් පවා දෙනවා මේ සියොන් කන්ද ගැන. යේසුස් වහන්සේට එක කන්දක් නැහැ නේ. යේසුස් වහන්සේ ගිය කඳුවල සමහර කඳුවල නම් නැහැ. උන්වහන්සේ කන්දර නැග්ග කියලා තියෙනවා, කන්දෙන් බැස්සා කියලා තියෙනවා, කන්දේ නම නැහැ. අන්තිමේදී යේසුස් වහන්සේ කල්වරි කන්දේදී ජීවිතෙත් පූජා කෙරුවා. ඔලිව කන්දේදී ස්වාමීන් වහන්සේ ඔසවා ගනු ලැබුවා. එලියාට මොන කන්දද? එලියාට තිබුණා කර්මෙල් කන්ද. අපි තව පොඩ්ඩකින් බලමු. කර්මෙල් කන්ද. ඔහු කර්මෙල් කන්දේ ඉඳගෙන තමයි ස්වාමීන් වහන්සේ ඉදිරියේ බොහෝ මෙදහත් කාර්කම් කෙරුවේ. බොහෝ හාස්කම් සිද්ධ වන පිණිස ස්වාමීන් වහන්සේට යාඥා කෙරුවේ. නැත්නම් ඔහු ස්වාමීන් වහන්සේ සම්මුඛ වුණේ මේ කර්මෙල් කන්ද. ඉතින් මේ වගේ කඳු කඳු මුදුන් වල තිබෙනා වූ අත්දැකීම ස්වාමීන් වහන්සේගේ මෙහෙකරුවන්ට ඉතාමත්ම වැදගත් වුණා. අපිට කඳු නැහැනේ නේ. අපි ඉන්නේ බොහොම තදාසන්න ප්‍රදේශක තැනිතල පළාතකනේ. අපිට කඳු නැහැ. ඒ නිසා අපිට උඩුමහලක් තියෙනවා. ස්වාමීන් වහන්සේව හම්බ වෙන පිණිස කොහොම හරි උඩ ඉන්නවා අපි. නිකන් උඩ ඉඳලා වැඩකුත් නැහැ නේ. අපි හදවතින් ආත්මයෙන් ස්වාමීන් වහන්සේට ස්වාමීන් වහන්සේ සම්මුඛ වෙන පිණිස ඉහළට යා යුතුයි. හොඳයි, අපි 19 පළවෙනි රාජාවලිය 19 පරිච්ඡේදය පළවෙනි පද පහ කියවමු. ශිහාන්ගේ මම ඉල්ලා සිටිනවා පළවෙනි පද පහ. ක්‍රියා කළ සියල්ලත් ඔහු සියලු ප්‍රපේතවරුන් කඩුවෙන් මරා දැමූ බවත් ආහබ් ඉසබෙල්ට දැන්නුවේය. එවිට ඉසබෙල් මා විසින් හෙට මේ වේලාවට පමණ නුඹේ ප්‍රාණය ඔවුන්ගෙන් එක්කෙනෙක්ගේ ප්‍රාණය මෙන් වෙන්ට සැලස්වේ නැත්නම් දෙවිවරු මට එසේත්මත් ඊට වැඩියුනුත් කෙරෙත්වායි පණිවිඩකාරියකු අත එලියාට කියා ඇරියාය. ඔහු ඒ අසා නැගිට තමාගේ ප්‍රාණය ගලවා ගැනීමට යනුයේ යුදාට අයිති බේර්ෂෙබාට පැමිණ තමාගේ වැඩකාරයා එහි නවතින්ට හැර තමාම දවසක ගමන් කාන්තාරයට ගොස් රොතෙම් ගසක් යට හිඳගෙන තමා මැරණ ලෙස ඉල්ලමින් ස්වාමින් වහන්ස ඉතින් ඇත දැන් ස්වාමින් වහන්ස මාගේ ප්‍රාණය ගතමැනව මක්නිසාද මාගේ පියවරුන්ට වඩා මම උතුම් නොවිමි කීවේය. ඔහු රොතෙම් ගසක් යට වැතිරී නිදාගත්තේය. එවිට දූතයෙක් ඔහුට අතගසා නැගිට කන්නෑයි ඔහුට කීවේය. ඔහු බැලූ විට ඔහුගේ හිස ළඟ අඟුරු පිට පිලිස්සු රොටේ මම අපි තව පොඩ්ඩකින් ඒටි කියවමු. දැන් මේ කතාව ආරම්භ වෙන්නේ එලියා ගැන යම්කිසි විස්තරයක් දෙනවා. ආහබ් රජතුමා ඔහුගේ බිසවට ඔහුගේ භාර්යාවට මොකද දෙන විස්තරය? එලියා ගිහිල්ලා මේ 18 පරිච්ඡේදය ගැන තමයි විස්තරය කියන්නේ. 18 පරිච්ඡේදයේ සිදු වුණා වූ සිදු බාල්ගේ ප්‍රපේත වරුන්ව එලියා විසින් කඩුවෙන් මරලා දාපු කතාව. බාල්ගේ ප්‍රපේතවරු කියලා කියන්නේ මේ යෙසබෙල් විසින් වෙනත් රටකින් ආනයනය කරපු දෙවිවරු සහ ඔහුගේ ඒ දෙවියන්ගේ ප්‍රපේතවරු පූජකවරු. ඊශ්‍රායල්හි හොඳ උතුම් දෙවි කෙනෙක් ඉන්නවා. මුළු විශ්වයම අවා පාලනය කරන දෙවි කෙනෙක් ඉන්නවා. ඒ දෙවියන් වහන්සේ මදිවට මේ ආහබ් රජතුමා ඔහුගේ භාර්යාව තුළින් වෙනත් දෙවිවරුන් වෙනත් රටවල් වලින් ගෙන්නගෙන ඒ මදිවට ඔවුන්ගේ ප්‍රපේතවරු පූජකවරුත් ගෙන්නගෙන මිනිස්සු ඒවට ඇදිලා ගියා. දෙවියන් වහන්සේගේ දරුවෝ බාල්ගේ පූජාසනවල පූජා කරන්න ගත්තා. ස්වාමීන් වහන්සේගේ සමුවේ ඉතාමත්ම නපුරු දුෂ්ට ක්‍රියාවක්. ස්වාමීන්
ස්වාමිනාසේ ඊශ්‍රායෙල් ගැන කොහොමද සලකන්නේ? ඊශ්‍රායෙල් කවුරු කියලාද කියන්නේ? ඊශ්‍රායෙල් මාගේ පුත්‍රයා. ඒ විදිහට සලකනවා. මම නුඹව අසහාය වස්තුවක් කොට තෝරා ගත්තා කියලා සඳහන් කරනවා. මුළු ලෝකයට ආදර්ශයක් වෙන පිණිස මම නුඹව තෝරා ගත්තා කියලා ස්වාමිනාංශයේ වචනේ අපිට පෙන්වනවා. එහෙම මිනිස්සු ස්වාමිනාංශව අත්හැරලා වෙනත් දෙවිවරුන්ට පිළිමවලට නමස්කාර කරන්න ගිහිල්ලා තියෙනවා. ඉතින් මේවා ස්වාමිනාංශ ඉවසයිද? මේවා ස්වාමිනාංශ ඉවසයිද? ඉවසන්නේ වෙලාවක් තියෙනවා. ඒ වෙලාව ආපුවම ස්වාමිනාංශේ ඔවුන්ට දිය යුතු විනිශ්චය උන්වහන්සේ දෙනවා. ඉතින් 18 වෙනි පරිච්ඡේදය අපි දකින්නේ ස්වාමිනාංශගේ විනිශ්චයක්. බාල්ගේ ප්‍රොපේතවරුන්ට සහ බාල්ට දන නැමුවා වූ මිනිසයන්ට අහසින් ගින් ගෙනල්ලා පුදුම ක්‍රියාවක් කරලා පෙන්නවා බාල් නෙවෙයි මේ දෙවියන් වහන්සේ තමයි ජීවමාන බලවත් එකම දෙවියන් වහන්සේ කියන කාරණය. ඉතින් මේ යෙසබෙල් විසින් ගෙන්වා වූ ගෙන්වා ගත්තව ප්‍රපේතවරුන්ව මැරුව කියන පණිවිඩය රජතුමා විසින් ඒ බිසවට සඳහන් කරනවා. එතකොට මේ බිසව කරන වැඩේ තමයි මේ රජ බිසව පණිවිඩකාරයෙක් යවනවා එලියා ළඟට. හෙට මේ වෙලා වෙනකොට ඔවුන්ගේ ප්‍රාණයෙන් නුඹේ ප්‍රාණයත් මං අය කරගන්නවා. කියන්නේ හෙට මේ වෙලා එන්න ඉස්සෙල්ලා උඹ ඉවරයි. එලියට කියලා යවන පණිවිඩ උඹේ බෙල්ලත් මං කපනවා. මොකද්ද එලියගේ ප්‍රතිචාරය? මෙච්චර මේ බාල්ගේ ප්‍රපේතවරුන් මෙච්චර ප්‍රමාණයක් මම මරලා දැම්ම. එයා කවුද මාව මරන්න? එහෙම හිතුවද? මොකද උනේ? බය වුණා. බය වුණා කියලා කොහොමද කියන්නේ? එයා යනවා. එයා පැනලා යනවා. දැන් මේ පණිවිඩකාරය කොහොට දෙන්නේ නැත්තේ? අපිට තැනක් සඳහන් කරලා නැහැ. නමුත් එලියාගේ ප්‍රධාන වාසස්ථානය වුණේ කර්මෙල් කන්ද. ඒක තමයි එයා හිටියේ. ඉතින් කර්මෙල් කන්දට වෙන්න ඕන මේ පණිවිඩකාරය ඇවිල්ලා මේ පණිවිඩය දුන්නේ. මේ පණිවිඩයත් එක්ක ඔහු යම්කිසි කැළඹීමකට ලක් වෙනවා. ඔහු ගමනක් යනවා. කොහෙටද යන්නේ? අපිට අර සිතියෙන් පොඩ්ඩක් දාන්න පුළුවන්ද? දැන් මම ඔබට පෙන්නන්නම් කර්මෙල් කන්ද තියෙන්නේ මෙන්න මේ හරිය. මේ ගලීලේ මුහුදට මෙන්න මේ හරිය. බලන්න ටික ලොකු කරලා. ආ තියෙනවා. මේ තියෙන කර්මෙල් කන්ද. එයා උතරින් බැහැලා බේර්ෂෙබා වලට එනවා. පල්ල හැතින්නේ බේර්ෂෙබා. මේදී බේර්ෂෙබා හතර නේද? හරි. මෙතනට එනවා. මෙතනට ඇවිල්ලා එයා මොකද කරන්නේ? යාගේ මෙහෙකරුවව එතන නවත්තලා තවත් පහලට ගමන් කරලා තියෙනවා. දවසක දුර පහලට ගමන් කරලා තියෙනවා. තවත් පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා. කොහෙටද යන්නේ කියන එක අපි ඊට පස්සේ බලමු. එයා යන්න ඉස්සෙල්ලා පොඩි යාඥාවක් කරනවා නේද? ඉතින් ඇත. ඒ යාඥාව ආයේ පොඩ්ඩක් කියවන්න ශිහාන්. හතරවෙනි පදේ මැද හරිය තියෙනවා. ස්වාමීන් වහන්ස ඉතින් ඇත. දැන් ස්වාමීන් වහන්ස මාගේ ප්‍රාණය ගත මැනව. මක් නිසාද?
मागे पियवरुंट वडा मम उतुम नोयमी की वेय हरि लेसी मेक स्वामी दें ऐति स्वामी दें ऐति माव गन्न अबे यार माव गन्न के ला निकांग इन्ने ताव तावत का तावक क्यों ना मागे पियवरुंट वडा मम उतुम नह मैं के बड़ी कर रह सकती हूँ ना ऐ मैं आमे हम क्या या हितन वा मटवड़ा बलवद्देवल मगे पियवरुन करलती है ना मम मातुलिन स्वामी ना सारे सुलु देख करुवे मटवड़ा बलवद्देवल मगे पियवरुन के अतिन सिद्ध वेलाती है ना स्वामी ना से मावा पावच कराने बहुमत सुलु विधि है मिनुसु माव मरण होए नो इति मट मट तव जीवतेन ओन्ने मैं ऐति दं केरु ऐति मगे पियोरु मीटेडी देवल करला तीनोने ओब हंसे माव गन्न दं या मैं याक्न्याव करान्ने अत्तटम येसबेल्ट बाये निवे अपि हमें इतोते में येसबेल्ट बाये कियला ए माते वैरदी मुखद इकट हेतु अब यस बेल्ट पुलुवांग यस बेल क्या बाले बाले फिर खान तावा रज विसवाग ने अट बाले तीन ये दवसे पानी विडे हुआ अद दवसे मारा न पुलांग एक रट पुलांग अट नमुत ये एलिया मेवला कल्पना कर कारण तमय मम उपहास क्या तीन मेरेना दिव्यानवास मंग उपहास क्या तीन मेरेना मैं ज्ञानी ज्ञाति मरण दे राजभी सब न ते ज्ञानी ज्ञाति मरण दे एक उपहान से लोग अगौर एलिया पोडा का विश्वास करो ने ज्ञानी ज्ञाति एलिया गलवा गन स्वामी ना से पुलुहंग के कारण हित ने मैं पानी डेट पोडा कैलबिला तीन पोडा कैलबिला तीन एक तेक्कम मुखद मितने अत्र में एलिया सिद्ध होने के हरी हरी अभिरासक होयागंद बै हितागंद बै मुखद मित्र उने के बायकुत्ने वे एक पैतकिन कैलम्बी में कुत्ने वे मुझ कलकिरी मगती है कलकिरी मगती है कलकिरी में प्रकाशन आगती है मगे पियवरुंट वड़ा ममू तुम नह मगे पियवरुण तुलिन स्वामीना से कराऊ क्रियावल उतुम मां तुलिन करवाऊ देवल उतुम नह मे तत्व ओबटात एन्न पुलुवां मटात एन्न पुलुवां अभी संसंदने करनुआ तव केनेक एक्क मम संसंदने करनु मावाई तव केनेकुई संसंदने करनु अरे अवदेव्यान्वांसे मे विदिर पाविच्चि करनु माव इट वडा अडु विदिर पाविच्चि करनु मेक कोहमद कियान्ने मेक मानसिक लेडक नेवे आत्मिक मानसिक लेडा आत्मिक मानसिक लेडा की हुत महिताने न तंग आत्मिक लेडा की लगी हुत निवारदी स्वामी नहसे एक एक के नाव कैंदवाने एक एक कारणाव लट एकम कारणाव टो कोम कैंदवाने नहीं पाउल हिटे हुवलु अपोलोस वतुर दम्मलु वर्धने दिव्यान्वास कऊ दूत हिट उपयोग वतुर दुकना हिट हुआ गेल पहले नै वतुर दम गेल पहले नै वर्धने दुनि दिव्यान्वास ये दिव्यान्वास तमें गौरव दी सा किसी में कहने तमाव सुलू कर घन्य अन्य पा मटवाड़ा आर्यावतुम यातुलिन देव्यानुवांसे क्रियाकरणों में विधियाट मंतुलिन क्रियाकराने नह केला किसी में कहने हितान्य अन्य एपा ओबटे हम किसी वाक्य की मत देव्यानुवांसे दिला देना ने एक अट विश्वास वांतव ओबस में गमन या युत है ए गमन तुल्ले स्वामी नहसे ओबो वेनस कराए अनिवार्य वेनस कराए स्वामी नहसे पुलवा अर यरमिया यरमिया क्यों कुंभकार गेदर टे
ඔහු ගෙදර ගිහිල්ලා කුම්භකාරයාගේ නිර්මාණ දිනතයි ඔහුගේ හැසිරීම ඔහුගේ ක්‍රියාව ගැන බලාගෙන හිටියා මැටි ගොඩක් ගත්තා සකවරුවේ තිබ්බා වාදනයක් හදාගෙන යනකොට ඒක විකෘති වුණා ඒක වෙනස් වුණා හදන්න ගිය වාදනය නෙමෙයි හැදුනේ මොකද එයා කරුවේ ආයෙක මැටි ගුලියක් බවට පත් කරුවා කියලා ආයෙ වෙන වාදනයක් ඒකෙන් හැදුවා ද මේ කතාවෙන් ඔබට කිය ඔබට මං කියන්නේ ඔබගේ ජීවිත ගමනේදී ඔබට වැරදුනම ස්වාමීන් වහන්සේ වෙන විදිහට ඔබ පාච ඔබ වරද්ද ගත්තොත් ඉතින් වෙනත් කරන්න දෙයක් නැහැ ඒක නෙවෙයි මම මේ කතා කරන්නේ නමුත් ඔබ ස්වාමීන් වහන්සේ තුල යන ගමනේදී ඔබගේ ආත්මික තලය මත ස්වාමීන් වහන්සේ ඔබව වෙනස් කරමින් කොහෙටද ගෙනියන්නේ කවදාකවත් පහළට ගෙනියන්නේ නැහැ ස්වාමීන් වහන්සේ ඔබව ගෙනිච්චොත් ඉහළට මිසක් आय कवदाक पहालट स्वामी नांसे गिनिया ने कट स्वामी नांसे तुला विश्वासवंतव ओबगे जीवित गमन कर युतु ओब सेव्य कर युतु ओह मकद करे खान तारे निदागत याज्ञा कर निदागत मगे प्राण गन्न किला याज्ञा कर निदागत स्वामी नांस के उत्तरे मुनवागे वे नोड़ा याज्ञा उत्तर दिन वे देवे नो याज्ञा ओब याज्ञा कर उत्तर बलापुर वेदे हाँ इलिया तो याज्ञा कर उत्तरे बलापुर तमें मुकाद इलिया लेवे नोड़ उत्तरे प्राणय गण ओह इल्लुवे प्राणय गण केला ओह निदागत्ता हम स्वामीनांसिके दूत्या ऐविल्ला रोटिया कोई वतुरा इदी इला नेगिटला नेगिटोला मेका कांडा केला केवा या क्या वा काला मुकदा केरुए काला मुकदा केरुए आये निदागत्ता अभी एक वटा सत की वाला बंद दहावी निपदे वन कांकी वन को शिहान हाय इंदला ඔහු බැලූ විට ඔහුගේ හිස ළඟ අඟුරු පිට පිලිස්සු රොටියක්ද වතුර භාජනයක්ද තිබෙනු දැක කා බී නැවත වැතුරුනේය. තවද ස්වාමීන් වහන්සේගේ දූතය දෙවෙනි වර ඇවිත් ඔහුට අතගසා ගමන නුඹට දුර වැඩි නිසා නැගිට කන්නේ කීවේය. ඔහු නැගිට කා බී ඒ කෑමේ සවියෙන් දවල් 40ක්ද රෑ 40ක්ද ගොස් දෙවෙනි වහන්සේගේ කන්ද වූ හොරෙප්ට ළඟට පැමිණ එහි ගුහාවකට ඇතුල්ව නවාතැන් ගත්තේය. ස්වාමීන් වහන්සේගේ වචනයේද ඔහු එතර පැමිණියේය. උන්වහන්සේ ඔහුට කතා කොට එලියා නුඹ මෙහි මක් කරනවාදයි ඔහුගෙන් ඇසුසේක. ඔහුද මම සේනාවල දේව ස්වාමීන් වහන්සේ උදෙසා බොහෝ ජීවිතව සිටියෙමි. කුමක් හේඳ ඊශ්‍රායෙල් පුත්‍රයෝ ඔබගේ ගියුසුම අතහැර ඔබගේ පූජාසන කඩා දමා ඔබගේ ප්‍රපේතවරු කඩුවෙන් මැරුවෝය. इतरो मम पमनक ओहो मागे प्राणयत नति करंट स्वेति कीवेय हरे पालेटी पार स्वामी नांसिक दूतयाव रोटियक दुन्ना वत्र दुन्ना एक कैव बिवा निदागत्ता निदाग निदी आये स्वामी नांसिक दूतयाविल्ला अहरवला कियनवा गमन नुबट दूर वैडी गमन नुबट दूर वैडी एनिसा खंद बोन्न यन्न खंद बोन्न यन्न महितन्ने मे काबु कैम मे पोलवे इन्न किसी मनुष्य कैवेने स्वामी नाम से दूपुर रोटिया स्वामी नाम से आंगुर पीटे पिलुसु रोटिया गेनाल दुन्ने स्वामी नाम से दीपु अतुर बीवे मेक काला मे रोटिया काला मे वतुर बीला कोच्चर अविदल थी ना कोच्चर अविदल थी ना दवास दवा सतलिया कोहम दवा सतलिया वेन्ने दवाल हतलिया
රෑ 40යි දවල් 40යි රෑ 40යි ඒ කියන්නේ කොහොමද ඇවිදලා තියෙන්නේ නාන් ස්ටොප් ඇවිදලා තියෙන්නේ ආය කිසිම නයිට් පාකින් නැහැ කිසිම රෑක් නිදාගත්තේ නැහැ දවල් 40යි රෑ 40යි කොහොමද ඇවිද්දේ आए को क्या इतना दवा सद लिया एक दिगट है कोहेट दिदल तीन दंग आया ना अरे मेपेट बेलशे बाईल को बेलशे बा पल मेतन मेतन इदला तवत् पल्लेट कोहेट दावे के मेन मेतन टावे सीनाई कंद लंकट आवे सीनाई कंदट तम आवे ओके दिन होरेब के लिए होरेब हाँ होरेब क्या सीना एक अंदर तमाय होरेब कंध क्या सीना एक अंदर तमाय सीना एक अंदट आवा बला को दूरा कविलती है बेलशेबा इंदल मेतन मेन मेतन मेतन दे स्थिति पोडा तब मेहट कल मेहट हाँ रईट ना तब मेहट ना अन पे रईट मेन मे मेन मे मेतन तीन गोशेन के मेतन गोशेन कोई गोशेन इंदला मे पल्लट मे तीन सीनाय कंदट एन मिसरे सिटप वहाल सेनगट गत दवास्य कुलाय मिसरे हिटप वहाल सेनगट मे गोशेन इंदला गोशेन इंदला मे सीनाय कंदट एन गत दवास्य कुलाय एतकोट ए दुराई मेतन बलान बेशेबा वैडी दूर कोहेटद बेलशेबाइंदला सीना आईटे अतं अतन ईजिप्त सीना अंदट निकांगल संसाधने मेन मेतन बेलशेबा मेतन सीना मेतन गोशेन मेतन सीना वैडी दूर अत कोहेटद वैडी दूर आते तुम कमान निकांग दूरवाल देख समान आई वगे ने दुर्वाल देखे निकाल समान आई वगे अभी एक वैडी दूर मेकाई के अंदर उन्ना निकाल समान आई वगे एक अन्ने एलियाट बेलशेबा इंदला सीनाई खांदट एन उपरीम ओण दवास दोलह दहतुनक याई दवास हतलिहक अरे पुदुमेड एक अन्ने मे मेगोल्लो मे मे मिसरे इंदला आपुसेनग एक दिगट मावे ने नैवती नैवती आवे एह मैं तेगोल दवा से कुला थी नमू मे एलिया बेवशे बाई सीना कंद दवा हाथ लिया एक दिगट अविल नवती नतु रे दवा नतु मुखाद मेतन भूणी मुखाद मेतन विलाती मे वे जीवित तेलाती හොඳට කල්පනා කරලා බලන්න ඔබේ ජීවිතෙත් මේ වගේ දේවල් වෙලා ඇති යනවා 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 කිසි තේරුමක් නැති ගමනක් ඔගේ යනවා මම කියන්න කතා කරන්නේ ඔබගේ ඇවිදීම නෙවෙයි ඇවිදීම නෙවෙයි ඔබගේ ජීවිත ගමන මම මේ කියන්නේ යනවා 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 කිසිම තේරුමක් නැහැ ඔබ ආඥාවෙරුත් ඉන්න ස්වාමීන් වහන්සේ තුලත් ඉන්න गमन तुदी एलिया वोट हमबूना वो बहुत एलिया पड़ पड़ी साकाचा दमे हेम एलिया को मद किलाम ऐ मुड़ा के स्वामी नासर को मगे प्राणे गन्न गेला एक हरी नम ओबट मुणग कथागरते मुणा के आ पला आहा ब्रज तुमे आवने मुनाद सेना वावने वे बाल पूजकोर ये गोलंट आहसे गिनी के मंग स्वामी ना सर आज्ञा करो मेम उन्ना अरम उन्ना शारे पल तड़गा अन्े और मार खू हिटपू सागते हिटपू खाता वे गेदर पिटी मुट्टी इवर उन्ने तेलकुला इवर उन्ने मैं नौकेद
නමුත් ඔහුගේ මනසේ තියෙනවා වෙනම දෙයක්. ඔහු ඇයි මේ සීනයි කන්ද ළඟටම ආවේ? ඇයි මේ සීනයි කන්දට ආවේ? ඇයි ආ හිටපු හොරෙබ් කන්දෙහි හිටියනම් මොකද වෙන්නේ? එයාගේ ප්‍රකාශනයේ තියෙනවා මගේ පියවරු මට වඩා උතුම්. මගේ පියවරු මට වඩා උතුම්. මම ඔබට කිව්වනේ 19 දෙන්නම් කියලා මම 19ම තමයි දෙන්නේ. නික්මයාම 19 පෙරළුවා නම් අන්න ඒ කතාව තියෙනවා. නික්මයාම 19 පෙරළලා කියෙව්වා නම් මෝසෙස් ගේ කතාවේ ඔහු මේ හොරෙබ් කන්ද නැත්නම් සීනයි කන්දට ගිය අවස්ථාව ගැන සඳහන් කරනවා. ස්වාමිනාසගේ පුදුම තේජසක් ඒ ස්ථානයේ තිබුණා. මුළු ඊශ්‍රායෙල් සභාව හමුවේ ඇස් හමුවේ ඔවුන්ට පෙනෙන්න තිබුණා. මුළු කන්ද ගිනි ගන්නවා, දුම් නගිනවා, කන්ද කම්පා වෙනවා, තද හොරණ ඇහඬක් ඇහෙනවා. ඒ අතරින් දෙවියන් වහන්සේ මෝසෙස් එක්ක කතා කරනවා. මේ ඔක්කොම මේ ඊශ්‍රායෙල් සෙනග දකිනවා, බලනවා, ඔවුන්ට හොඳට ඇහෙනවා. ඔහු කල්පනා කරන්නේ නැති අන්න ඒ වගේ තමයි දෙවියන් වහන්සේගේ මෙහෙකරුවෙක් වුණාම උන්වහන්සේගේ සේවයකට මෙහෙවරකට කැඳවනවා නම් අන්න එතනට ගිහිල්ලා හෙළිදරව්වක් ලබා ගන්න ඕන කියලා ඔහු කල්පනා කරන්නේ නැති. ඔව් ඒකට තමයි මේ සීනයි කන්දට ආවේ. නැත්නම් වෙන මොහකටවත් නෙමෙයි. සීනයි කන්දට ආවට පස්සේ බලන්න ස්වාමීන් වහන්සේ මොනවද ඔහුගෙන් අහන්නේ කියලා. අපි ඒක කියෙව්වා. 9 වෙනි පදේ වගේ නේද? 8ද 9ද බලන්න. 9. එහි ගුහාවකට ඇතුල්ව නවතන් ගත්තේ ස්වාමීන් වහන්සේගේ වචනය ඔහු වෙතට පැමිණියේය. උන්වහන්සේ ඔහුට කතා කොට එලියා නුඹ මෙහි මක් කරනවදයි ඔහුගෙන් අසුසේක. දවස් 40ක් ස්වාමීන් වහන්සේ එක රොටියක් අන්න දීලා වතුර බොන්න දීලා දවස් 40ක් මෙහෙම ආවට පස්සේ ස්වාමීන් වහන්සේ අහනවා එලියා මම මොනවද මෙහෙ කරන්නේ? ඇත්තට මොනවද එලියා කරන්නේ මේ? ඇයි එලියා ආවේ මෙතෙන්ට? එලියාගේ උත්තරේ බලන්න. මොකද්ද එලියා කියන්නේ කියලා? 10 වෙනි පදේ නේද? ඔව්. ඔහුද මම සේනාවල දෙව් ස්වාමීන් වහන්සේ උදෙසා බොහෝ ජුවලිතව සිටියෙමි. කුමක් හේින්ද? ඊශ්‍රායෙල් පුත්‍රයෝ ඔබගේ ගියුසුම අත්හැර ඔබගේ පූජාසන කඩා දමා ඔබගේ ප්‍රපේතවරු කඩුවෙන් මැරුවෝය. ඉතිරිව සිටින්නේ මම පමණක්ය. ඔහු මාගේ ප්‍රාණයත් නසන්ත සොයති කීවේය. දැන් ඔබ කල්පනා කරලා බලන්න ස්වාමීන් වහන්සේ අහපු ප්‍රශ්නෙටද එලියා උත්තර දුන්නේ කියලා. ස්වාමීන් වහන්සේ අහපු ප්‍රශ්නෙටද උත්තර දුන්නේ? මේක සිංහල භාෂාවෙන් නම් අර ලස්සන උපා මොකද්ද ඒකට කියන්නේ? එහෙම එකක් තියෙනවා නේද? යන්නේ කොහෙද? මල්ලේපොල්. යන්නේ කොහෙද? මල්ලේපොල්. යන්නේ කොහෙද කියලා අහපුවම මල්ලේපොල් කියලා තමයි උත්තරේ දුන්නේ. ස්වාමීන් වහන්සේ ඇහුවේ එලියා නුඹ මෙහි මක් කරනවද? එලියා නුඹ මෙහි මක් කරනවද? මොනවද කරන්න කියලා එලියා කියන්නේ බෑ. ඒකක් නෙවෙයි කිව්වේ. ස්වාමීන් වහන්සේට කියනවා ස්වාමීනි ඊශ්‍රායෙල් සෙනග ඔබගේ කිවිසුම අත්හැරිය ඔබගේ පූජාසන කඩදම ප්‍රපේතුරු කඩුවෙන් මැරුව ඉතුරු ඉන්නේ මං විතරයි. ඔවුන් මාවත් මරන්න හොයනවා. ආ ප්‍රශ්නෙට නෙවෙයි උත්තර දුන්නේ. දැන් මෙතනදී එලියා තේරුම් ගත යුතු කාරණයක් තමයි ස්වාමීන් වහන්සේගේ ප්‍රශ්නයට අනුව මම ඉන්න තැන වැරදි කියන එක. මම මෙතන නෙවෙයි සිටිය යුත්තේ කියලා. ස්වාමීන් වහන්සේ ඒක නෑහුවේ. ඔබ මෙහෙම මොනවද කරන්නේ? 11 වෙනි පදේ ඉඳලා ආයේ පල්ලෙහාට පොඩ්ඩක් කියමු. ශහන් උන්වහන්සේද පිටතට ඇවිත් කන්ද උඩ ස්වාමීන් වහන්සේ ඉදිරියේ සිටින්නේ කීසේක. එවිට ස්වාමීන් වහන්සේ ඒ ළඟින් ගියසේක. ස්වාමීන් වහන්සේට පෙරටුවෙන් මහත් වූ බලවත් වූ හුලඟක්ද කඳු ඉදරවා පර්වත බිඳගෙන ගියේය. එහෙත් ස්වාමීන් වහන්සේ හුලඟෙහි නොවුසේක.
හුලඟට පසු පොළොව කම්පාවක් විය. එහෙත් ස්වාමීන් වහන්සේ පොළොව කම්පාවෙහි නොවූසේක. පොළොව කම්පාවට පසු ගින්නක් විය. එහෙත් ස්වාමීන් වහන්සේ ගින්නෙහි නොවූසේක. ගින්නට පසු සියුම් නිශ්චලතාවේ හඬක් විය. හරි පොඩ්ඩක් ඉන්න දැන්. මෙන්න ඔහු කන්දේ ගුහාවක් ළඟ තමයි හිටියේ. ගුහාවකට ඇතුල් වෙලා තමයි හිටියේ. ස්වාමීන් වහන්සේ ඔහුට කියනවා පිටතට එන්න නැත්නම් කන්ද උඩට එන්න. කන්ද උඩට එන්න කියපුවම හරි සතුටු වෙන්නේ නැති. මොකද හේතුව මෝසෙස් ගියෙත් කන්ද උඩට. මෝසෙස්ව ස්වාමීන් වහන්සේ කැඳෙව්වේ කන්ද උඩට. ආ ස්වාමීන් වහන්සේ මෝසෙස් වගේ අන්න අන්න මගේ මං කියෝ සඳහන් කරපු පියවරු අන්න මට වඩා උතුම් පියවරු උතුම් දේවල් කරපු අන්න ඒගොල්ලෝ කැඳවපු තැනටම ආ ස්වාමීන් වහන්සේ ගෙනාවා. ඔහු ගියා. ගියාම මොකද උනේ? හුළඟක් ආවා. එවනේ ඉස්ලාමෙ තියෙන හුළඟද? ස්වාමීන් වහන්සේ ළඟින් ගියා. උන්වහන්සේට පෙරටුවෙන් මහත් වූ බලවත් වූ හුළඟක් කඳු දෙදරවා පර්වත බිඳගෙන ගියේ. මෙන්න හුළඟේ බලවත්කම. කඳු දෙදරවා පර්වත බිඳගෙන යන හුළඟක්. ඊට පස්සේ එහෙත් ස්වාමීන් වහන්සේ ආවට පසු ගින්නක් විය. එහෙත් ස්වාමීන් වහන්සේ ගින්නේහි නොවුසේක. දැන් මේ කාරණා ටික ඔබ නික්මයාම 19 කියවලා බලනනම් මේ ඔක්කොම තියෙනවා. සුළඟ තුල දෙවියන් වහන්සේ හිටියා. ගින්න තුල ස්වාමීන් වහන්සේ හිටියා. පොළොව කම්පාව තුළ ස්වාමීන් වහන්සේ හිටියා. ඒව මෝසෙස්ට හොඳට දැනුණා. නමුත් එලියට දැනෙනවා හුළඟක් ආව හුළඟේ දෙවියන් වහන්සේ නැහැ. පොළොව කම්පාවක් ආව ඒකේ ස්වාමීන් වහන්සේ නැහැ. ගින්නක් ආව ඒ ගින්නේ ස්වාමීන් වහන්සේ නැහැ. මොකද්ද මේ වෙන්නේ? මේ ඔක්කොටම පස්සේ සියුම් නිශ්චලතාවයේ හඬක් විය. එලියා ඒ අසා තමගේ මුහුණ සලුවෙන් වසාගෙන පිටත්ව ගොස් ගුහාවේ දොරකඩ සිටියේය. එයා දැනගත්තා ස්වාමීන් වහන්සේ මේ ගින්නෙත් නෑ හුළඟෙත් නෑ පොළොව කම්පාවෙත් නෑ. එහෙනම් වැඩක් නෑ. ආයිගා ආයාව එයාගේ ගුහාවේ දොරකඩ ළඟට. එතනදී ස්වාමීන් වහන්සේ නැවතත් ඔහුට කතා කරනවා. මොනවද අහන්නේ? එලියා නුඹ මෙහි මා කරනවා දැසුවේ. ස්වාමීන් වහන්සේට එකම ප්‍රශ්නය තියෙන්නේ. දෙපාරක් ඇහුවා දෙපාරම එකම ප්‍රශ්නේ. ස්වාමීන් වහන්සේ එලියාගෙන් ආයෙත් ඒ ප්‍රශ්නමයි අහන්නේ. එලියා ඔබ මොනවද මෙතන කරන්නේ? බලමු එලියාට ඊට වඩා වෙනස් උත්තරයක් දෙන්න තිබුණද කියලා. ස්වාමීන් වහන්සේ බලාපොරොත්තු වෙන උත්තරයක් එලියට දෙන්න තිබුණාද කියලා බලමු. ඔහුද 14 වෙනි පදේ මම සේනාවල දෙවි ස්වාමීන් වහන්සේ උදෙසා බොහෝ ජූලිතව සිටියෙමි. කුමක් හේඳ? ඊශ්‍රායෙල් පුත්‍රයෝ ඔබගේ ගියුසුම අත්හැර ඔබගේ පූජාසන කඩා දමා ඔබගේ ප්‍රපේතවරු කඩුවෙන් මැරුවය. ඉතිරිව සිටින්නේ මම පමණක්ය. මාගේ ප්‍රාණයත් නැති කරන්නට ඔහු සොයති කීවේය. ඔහුට වෙන උත්තරයක් දෙන්න තිබුණද? ස්වාමීන් වහන්සේ එකම ප්‍රශ්න ඇහුවේ දෙපාරක්. දෙවෙනි පාර අහනකොටත් එලියට දෙන්න වෙන උත්තරයක් තිබුණද? නැහැ. ඒ උත්තරේමයි. මොකක්ද උත්තරේ? යන්නේ කොහෙද? මල්ලේපොල්. ඒක තමයි උත්තරේ. අදාළ උත්තරයක් නෙවෙයි. ප්‍රශ්නෙට අදාළ උත්තරයක් නෙවෙයි දින්. ඇයි ප්‍රශ්නෙට අදාළ උත්තරයක් දෙන්න එයාට නොහැකි වුණේ? ඔහු මේ වෙනකොට ස්වාමීන් වහන්සේගේ සැලැස්මෙන් ස්වාමීන් වහන්සේගේ කැමැත්තෙන් එළියට ඇවිල්ලා ඉවරයි. ඊට පස්සේ ස්වාමීන් වහන්සේ මොනවා ඇහුවත් මොන ප්‍රශ්නය ඇහුවත් අදාළ උත්තරයක් ඔහුට දෙන්න විදිහක් නැහැ. මේ தত্ত্বය ඔබටත් දෙන්න පුළුවන් මටත් දෙන්න පුළුවන්.
ස්වාමිනාංශගේ සැලැස්මෙන් ස්වාමිනාංශගේ කැමැත්තෙන් එළියට ගියාට පස්සේ ස්වාමිනාංශේ මොන ප්‍රශ්න ඇහුවත් උන්වහන්සේට ඔබට පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ උන්වහන්සේගේ ප්‍රශ්නෙට අදාළ උත්තරයක් දෙන්න. මේ தত্ত্ব එච්චර හොඳ தত্ত্বයක් නෙවෙයි. මේ தত্ত্ব එච්චර හොඳ தত্ত্বයක් නෙවෙයි. දැන් අපි මම මේ මොනවද කියන්නේ කියලා ඔබ කල්පනා කරනවා ඇති. එලියා කියපුවම ඔබ ඔබ මීට කලින් බොහෝ අවස්ථාවල අහලා ඇත්තේ එලියාගේ සම්පූර්ණ ජීවිත කතාව ගත්තාම එලියා තරම් බලවත් පුද්ගලයෙක් තවත් නැහැයි කියලා. ඔව් එලියා එලියා තුලින් බලවත් දේවල් සිද්ධ වුණා ඒක ඇත්ත. නමුත් මේක ඊට වඩා වෙනස් සිදුවීමක්. මේ පරිච්ඡේදය අවසාන වෙනකොට හරි අමුතුම සිදුවීමක් තියෙන්නේ. අපි ඒ ටික බලන්න යනවා. මෙන්න 15 වෙනි පදේ. මෙන්න 15 වෙනි පදේ. අපි බලන්න යනවා. ස්වාමීන් වහන්සේ ඔහුට කතා කොට ඵලයන්. ඵලයන්. කොතනද දැන් ඉන්නේ? සීනයි කන්දේ. සීනයි කන්දට ආය දවස් 40ක ගමනක්. ඵලයන්. නුඹ දමස්කේ කාන්තාරයෙන් හැරි එන විට හසායෙල් සිරිය රට කෙරෙහි රජකමට ආලේප කරපන්න. නිම්ෂිගේ පුත්‍ර වූ යෙහු ඊශ්‍රායෙල් කෙරෙහි රජකමට ආලේප කරපන්න. ආබෙල් මෙහොලත් හි ශාපාත්ගේ පුත්‍ර වූ එලිෂා නුඹ වෙනුවට අනාගත වක්තෘකමට ආලේප කරපන්න. වගකීම් කීයක්ද? වගකීම් කීයක්ද? ගණන් කරගන්න. ඔන්නයි කියවුණා. ස්වාමීන් වහන්සේ ඔහුට කතා කොට ඵලයන් නුඹ දමස්කේ කාන්තාර මාර්ගෙන් හැරි එන විට හසායෙල් සිරිය රට කෙරෙහි රජකමට ආලේප කරපන්න. නිම්ෂිගේ පුත්‍ර වූ යෙහු ඊශ්‍රායෙල් කෙරෙහි රජකමට ආලේප කරපන්න. ආබෙල් මෙහොලාති ශාපාත්ගේ පුත්‍ර වූ එලිෂා නුඹ වෙනුවට අනාගත වක්තෘකමට ආලේප කරපන්න. ගණන් කරගත්තා. වගකීම් කීයක් දුන්නා? තුනයි. තුන් දෙනෙක්ව ආලේප කරන්න. රජවරු දෙදෙනෙක් සහ ප්‍රපේතවරෙක් ආලේප කරන්න කියලා වගකීමක් ස්වාමීන් වහන්සේ දුන්නා. දැන් අපි තව ආයි පොඩක් අර මැප් එකට පොඩක් යන්න. ස්වාමීන් වහන්සේ ඔහුට ගමන දුර වැඩි කියලා කිව්වේ මෙන්න මෙතන ඉඳලා දවසක් පල්ලෙහාට ආපු වෙලාවේ. මෙන්න මේ හරිය තමයි. දවසක් පල්ලෙහාට ආපු වෙලාවේ තමයි ස්වාමීන් වහන්සේ කිව්වේ ගමන නුඹට දුර වැඩි. ඔබ හිතයි ස්වාමීන් වහන්සේ නම් කියන්න එපැයි කොහෙද යන්න ඕනේ කියලා. ස්වාමීන් වහන්සේ නෙවෙයි කියන්න ඕනේ. එලියා තමයි අහන්න ඕන ස්වාමීනි මං එහෙනම් කොහෙද යන්න ඕනේ කියලා. මං කොහෙද යන්න ඕනේ? එයා ස්වාමීන් වහන්සේකින් අහලා ගමන පිටත් උනේ නැහැ. ඔහුගේ මනසේ තියෙන ගමන ඔහු ගියා. ඔහු පහළට කර්මෙල් කන්දේ ඉඳලා පල්ලෙහාට ආවේ සීනයි කන්දට යන්න. ඔහු හිතුවා ස්වාමීන් වහන්සේ කියනකොට ගමන දුර වැඩිනේ. මං ඒ ගමන තමයි යන්න ඕනේ. කෑව රොටිය බිව්ව වතුර දවස් 40ක් ඔහේ යනවා. එළියට තේරුන්නේ නැද්ද දන්නේ නැහැ දවස් 40 මොනවට දවස් 40ක් මම මෙච්චර මෙහෙ ඇවිද්දේ? ඌමනා නෑනේ මට එච්චර කාලයක් යන්නේ නෑනේ දවස් 40ක් මොකටද මේ ගමන යන්නේ? අනිත් එක රැයක්වත් නිදාගන්නෙත් නැතුව ගමන නුඹට දුර වැඩි. ඒ වෙලාවේ ඇහුවනම් මේ හරියදෙම ඇහුවනම් ස්වාමීන් වහන්සේ කිව්වේ සිරියාවට යන්න. සිරියාවට ගියාම මෙන්න සිරියාව. මේ ඊශ්‍රායෙල් ඉඳලා සිරියාවට මේ ගමන ගිහිලා දමස්කයෙන් හැරිලා එනකොට හසායෙල්
සිරියාවට රජකමට ආලේප කරන්න. මේ මේ ස්වාමීන් වහන්සේගේ දේශයේ ඉන්නා වූ ප්‍රපේතවරයෙක් වෙනත් රටක රජ කෙනෙක්ව රජකමට ආලේප කරන්න ස්වාමීන් වහන්සේ කැඳවපු අවස්ථාවක්. කොයිතරම් වටිනා අවස්ථාවක්ද මේක? කොයිතරම් වටිනා අවස්ථාවක්ද? මම හිතන්නේ කාටවත් දුන්නේ නැහැ ඒ වගේ අවස්ථාවක් ස්වාමීන් වහන්සේ ඍජුවම උහුට කතා කරලා. සිරියාව කියන්නේ වෙනත් රටක්. වෙනත් රටක රජ කෙනෙක්ව ආලේප කරන්න එලියට ස්වාමීන් වහන්සේ අවස්ථාව දුන්නා. ඊට පස්සේ තව එක්කෙනෙක් ගැන කතා කරනවා. නිම්ෂීගේ පුත්‍ර වූ යෙහු ඊශ්‍රායල් දේශයට මෙන්න මේ මේ පළාතට රජකමට ආලේප කරන්න. මොකද මේ පැත්ත දකුණු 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 රාජ්‍ය ඊශ්‍රායල් යුදා කියන්නේ මේ පැත්ත. මේ පැත්ත ඊශ්‍රායල්. මෙහි රජකමට නිම්ෂීගේ පුත්‍ර වූ යෙහු ආලේප කරපන්න. ඊට පස්සේ කියනවා නුඹ වෙනුවට අනාගත වක්තෘකමට එලිෂාව ආලේප කරන්න. අන්තිමට තමයි ඒක කියන්නේ. එලිෂාට මොනවද කරන්න පුළුවන් වුණේ? එලිෂා සෝරි සමාවෙන්න, එලියා එලිෂාව ආලේප කෙරුවා. අනිත් දෙන්නාම ආලේප කෙරුවේ නැහැ. ඔබ දන්නවද මේ නිම්ෂීගේ පුත්‍ර වූ යෙහු ආලේප ඊශ්‍රායල්ට රජකමට ආලේප කරන්න කිව්වට මේ යෙහු කියන පුද්ගලයා තවම ඉපදිලාත් නැහැ. යෙහු කියන පුද්ගලයා තවම ඉපදිලාත් නැහැ. එහෙනම් කොහොමද එයා ආලේප කරන්න ඕන? කොහොමද එලිෂා එලියා එයා ආලේප කරන්නේ? යෙහු ආලේප කරන්නේ? ස්වාමීන් වහන්සේ බලාපොරොත්තු වුණා එලියා කියන පුද්ගලයා එච්චරකල් ජීවත් වෙන්න ඕනේ කියලා. ස්වාමීන් වහන්සේගේ සැලැස් මේකයි. ඔහු එච්චරකල් ජීවත් වෙන්න ඕනේ මේ පොළවේ ඉන්න ඕන. මේ පරිච්ඡේදයේ ඊළඟ පද ටික බලපුවම ඔහු එලිෂාව ආලේප කරනවා. අපි දෙවෙනි රාජාවලිය පොතට යමුද? දෙවෙනි රාජාවලිය අටවෙනි පරිච්ඡේදය, අටවෙනි පරිච්ඡේදයේ එක කොටසක් සහ නවවෙනි පරිච්ඡේදයේ එක කොටසක් අපි බලන්නට යනවා. දෙවෙනි රාජාවලිය අටවෙනි පරිච්ඡේදයේ 13 වෙනි පදය ශිහාන් කියවන්න. දෙවෙනි රාජාවලිය 8:13. හස්රායල්ද බල්ලෙක් වැනි වූ ඔබගේ මෙහෙකරුවා විසින් ඒ බරපතල දේ කරන්නට ඔහු කවුදැයි කීවේය? එලිෂා නුඹ සිරියේ කෙරෙහි රජ වෙන බව ස්වාමින් වහන්සේ මට පෙන්වා තිබේයයි කීවේය. හරි. මේ හසායල්ව හම්බ වෙන්නේ එලියට නෙවෙයි එලිෂාට. එලිෂා තමයි හසායල්ව රජකමට ආලේප කරන්නේ. ස්වාමීන් වහන්සේගේ කැමැත්ත තිබුණේ, ස්වාමීන් වහන්සේගේ සැලැස්ම තිබුණේ කවුරු ආලේප කරයි කියලාද? එලියා ආලේප කරයි කියලා. එලියා ආලේප කරයි කියලා. දන්නේ නැහැ මොකද වුනේ කියලා. එලියට ඒක දෙ කරන්න බැරි වුණා. නවවෙනි පරිච්ඡේදයේ 6 පදය. ඔහු ඇතුල් වෙන කොට හෙතෙම නැගිට ගේ ඇතුළට ගියේය. එවිට ඒ තරුණයා ඔහුගේ හිසේ තෙල් වත්කොට ඊශ්‍රායල්ගේ දෙවියෝ ස්වාමීන් වහන්සේ මෙසේ වදාරන සේක, ස්වාමීන් වහන්සේගේ සෙනගූ ඊශ්‍රායල් වරුන් කෙරෙහි රජකමට නුඹ ආලේප කළෙමි. හරි. මේක සිද්ධ වුණේ මේක කෙරුවේ එලිෂාත් නෙවෙයි එලිෂාගේ මෙහෙකරුවෙක්. එලිෂාගේ මෙහෙකරුවෙක් තමයි යෙහුව රජකමට ඊශ්‍රායලී රජකමට ආලේප කරුවේ. හරි පුදුම දේවල්.
ස්වාමීන් වහන්සේ එලියව කැඳෙව්වා වගකීම් තුනක් දුන්නා තුන් දෙනෙක්ව ආලේප කරන්න රජවරු දෙදෙනෙක් සහ එක් ප්‍රපේතවරයෙක් එලියා ආලේප කරුවේ ප්‍රපේතවරයා විතරයි ඒකත් ඔහුගේ සේවකයව එතනින් එහාට යා ගියේ නෑ එතනින් එහාට යන්න බැරි වුණා ගමන නුඹට දුර වැඩි කිව්වා කන්නත් දුන්නා බොන්නත් දුන්නා නමුත් ස්වාමීන් වහන්සේට ඌමනා ගමන එළියා ගියේ නෑ ඒකෙන් ස්වාමීන් වහන්සේට සිද්ධ වුණා ස්වාමීන් වහන්සේ එළියට දුන්නු වගකීම් වෙනත් අයට දීලා ඒ වගකීම් ඉෂ්ට කරගන්න ස්වාමින්වහන්සේගේ ස්වාමින්වහන්සේට ඔබගේ ජීවිතයේ යම් සැලැස්මක් තියෙනවා නම් ඔබට දෙවියන් වහන්සේ ඒ ගැන හෙළිදරව් කරලා තිබෙනවා නම් ඔබට එහෙම හෙළිදරව් කරලා තියෙද්දිත් ඒ වගකීම ඉෂ්ට කරන්න ඔබ අපොහසත් වුණොත් ස්වාමින්වහන්සේට වෙන කෙනෙක්ව පත් කරලා ඔබට දුන්නා වූ වගකීම ඉෂ්ට කරන්න ස්වාමින්වහන්සේට ස්වාමින්වහන්සේ දෙවරක් හිතන්නේ ස්වාමිනාසේ තාමත්ම සුළු දෙයක් ස්වාමිනාසේගේ සැලැස්ම ස්වාමිනාසේ කොහොම හරි ඉෂ්ට කරගන්නවා ස්වාමිනාසේට පුළුවන් වාසයේ කැමැත්ත කොහොම හරි ඉෂ්ට කරගන්න නමුත් ඔබගේ වගකීම ඔබට ඉෂ්ට කරන්න බැරි වුණොත් ඔබ අපොහසත් එතනින් එහාට ඔබ ගැන කතා කරන්න දෙයක් නැහැ මේ ස්වාමිනාසේ තුල සිටින කාලයේ පුංචි කාලයේ තුල ඔබට තියෙන වගකීම් ඒ ආකාරයෙන් ඉෂ්ට කරන්න ඔබ සෑදී පැහැදී සිටිය යුතුයි. ඒකට බොහෝ බාධාවල් තියෙනවා. කලකිරීම ඔබට බාධාවක්. බය ඔබට බාධාවක්. අන් අයගේ වචන ඔබට බාධාවක්. නමුත් මේ කිසිම දෙයක් ඔබට බාධාවක් වෙන්නේ නැහැ. ඔබ ස්වාමීන් වහන්සේත් එක්ක හරි සම්බන්ධතාවය තියාගෙන හිටියොත්. මේ දෙයට කැප වෙන්න. මේ දෙයට ස්වාමිනාංශ ඉදිරියේ බය වෙන්න. උන්වහන්සේට කැප වෙලා ඔබගේ මෙහෙවර ඉෂ්ට කරන්න ඔබ කටයුතු කරන්න සූදානම් වෙන්න. අපි නැගිට සිටමු.